PickAdz.LK YouTube channel එකට අදත් ඔයාලා ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට වෙබ්සයිට් එකක් ගැන රිවිව් එකක් කරන්න තමයි යන්නේ. මේ වෙබ්සයිට් එකේ තියෙන ඕනිම බඩුවක් ඔයාලට අඩුම මුදලට ලන්සු තියලා ඔයාලට දිනා ගන්න පුළුවන්. ඒක කරන විදිහ මම දැන් ඔයාලට පෙන්වන්න තමයි යන්නේ. මේකට ඉස්සෙල්ලාම ඔයාලගේ කම්පියුටර් එකේ තියෙන බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන www.iBid365.com වෙබ්සයිට් එකට යන්න ඕනේ. මේ වෙබ්සයිට් එකේ තියෙන මේ දකුණු පැත්ත කෙළවරේ තියෙන sign in button එක ක්ලික් කරලා ඔයා ඉස්සෙල්ලාම රෙජිස්ටර් වෙන්න ඕනේ. මේ වෙබ්සයිට් එකට රෙජිස්ටර් වෙන්න තියෙන ඔයාලගේ ටෙලිෆෝන් නම්බර් එකකින්. මේකට ඔයාලගේ ෆෝන් එකකින් හෝ කාඩ් එකකින් හෝ කිසිම මුදලක් අය වෙන්නේ නැහැ. ටෙලිෆෝන් නම්බර් එක දුන්නාට පස්සේ ඔයාගේ ටෙලිෆෝන් නම්බර් එකට SMS එකකින් පින් එකක් එනවා. ඒ පින් එක වෙබ්සයිට් එකේ ඉලන වෙරිෆිකේෂන් කෝඩ් කියන තැනට දීලා වෙරිෆයි කරගන්න ඕනේ. රෙජිස්ටර් වුණාට පස්සේ ඔයාලට බිට් කරන්න අවස්ථා 5ක් ලබා දෙනවා. මේ විදිහට අඩුම ලන්සෝ තියන්න place your bids now කියන තැන හරි view product කියන තැන හරි ක්ලික් කරන්න ඕනේ. ඊළඟට ඔයාලා කරන්න ඕනේ අඩුම අගය තියන්න අදාළ අගය මත ක්ලික් කරන්න ඕනේ. එහෙම නැත්නම් අදාළ ඔයාගේ අගය ටයිප් කරලා bid now කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරපුවාම successful කියලා මැසේජ් එක කොළ පාටින් ඔයාලට පෙන්වනවා බලා ගන්න පුළුවන්. ඔයාලට යම්කිසි ගාණක් ඉඳන් තවත් ගාණක් වෙනකන් පරාසයකට bid එකක් තියන්න ඕන නම් මේ යටින් තියෙන multiple bid කියන ටික් එක දාන්න ඕනේ. තව බිට්ස් ලබා ගන්න මේ උඩ දකුණු පැත්තේ තියෙන රතු පාට එකතු කිරීම ලකුණ ක්ලික් කරන්න ඕනේ. ඒ ක්ලික් කරලා ඔයා ඒක subscribe කරන්න ඕනේ. මේකෙදී ඔයා නමයි ඔයාගේ උපන්දිනය එකතු කරලා submit කරන්න ඕනේ. ඊළඟට ඔයාලට කරන්න තියෙනවා ඔයාගේ payment method එක select කරගන්න එක. ඒකට ඔයාලට credit card හෝ debit card හෝ union pay පාවිච්චි කරන්න පුළුවන්. ඒ අදාළ එක ක්ලික් කරලා ඔයාලට තියෙන pay now කියන බටන් එක ක්ලික් කරන්න. වීඩියෝ එකේ මේ ටික කිව්වා නම් ඔයාලට පුළුවන් ඔයාගේ බිට් එක වැලිඩ්ද නැද්ද කියන එක තේරුම් ගන්න. මේකෙදි රතු පාටට තියෙන්නේ අවලංගු වගයන්. ඒ වගේම නිල් පාටට තියෙන්නේ වළංගු වගයන්. ඒ වගේම කොළ පාටට තියෙන්නේ අවම වළංගු අගය සහ එකම දිනනාගය. ඔයා කොහොම හරි ඔයාට ඕන දේ ගන්න නම් ඔයා වැඩි වැඩියෙන් ලන්සු තියන්න ඕනි. ඊළඟ වීඩියෝ වලින් අපි හම්බ වෙමු.